نايس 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 بقى ادو نايس يا جو. يبقى رجع هذا النيتي بناني دي مرة اكبيتو اوه بيبور والا نادا بيون قد اگران ننني අපි යන්නේ දැන් අද එන්ඩර් ඩ්‍රැගන් මරන්න යන්නේ කියන්නේ මුලින්ම මරන්න හදාගන්න යන්නද ඕනේ මේ ඩන්ජන් එක ෂුවර් හොයාගන්න කරා මරන්න ඕනේ. යනවා කියලා අනිවාර්ය කොහොමද ඩන්ජන් එක හොයාගන්න ඕන මේ අශ්වයට අර දී යන්නේ ෂුවර්. බා අන්න බලපන් අර බලපන් ඌ යන හැටි අනේ මගේ අශ්වයට අරගෙන අශ්වයා අර දැක්කේ යන හැටි මු මගේ අශ්වයා මොන බලා ගන්න පැත්ත මේ පැත්තේ හරි පන් එක කැඩුණා අශ්වයා තියලයන් අශ්වයා තියලයන් කැඩුණද අශය තියල බලින් උඹ යකෝ මේ පයි මේ අශය පිටින් එනවා මේ බලපන් මේ නැහැ ඔන්න ඔක දාලා ඉන්න යන්නේ ඔන්න ඔය දාලේ කමන්න නැද්ද කමන්න කමන්න ඔන්න යන්න අශය මේ අර එන්ඩර්මෙන්ල ඉන්න මරු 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 උට ගහන අර වරක දාලා ගහන්න නිකන් ඩැමේජ් කරගන්න ඊළඟ දුන්නේ නැනේ දුන්නද මොකද නෑ ඒ මේ ෆෝචුන් තියදි ගන්න තිබ්බ අපිට කඩුවක් කරන් සොම්බී කෙලෝ ඒ අඩුවක් කරන්න ගියහඟු ගාච්චිට මෙතන අයි ගහනවද ගැල් බොක්ස් යනවත් තව ලඩියක් ඉස්සරහට ගිහලා ගහමුනේ ආඩා යම්බා තවඩ ඉස්සරහට ගිහලා ගහමු මේ පැත්තට බා තව දුර බා කැඩෙන්නේ නැනේ අම්ම ආවා මේ කන්දත් නගින්න එනවා අම්මෝ පරේ යම යම මේ කාන්දේ වටේ යංගු මෙයා අපේ කන්ද නෙවෙන්නේ නෑනේ නෑනේ අපි ආගන්ත ඌ යකෝ බුරු නගිනවද තපා මේක නගින්න බෑ මේ වටේ යා වටේ යා මම උඩම දින්නේ නෑනේ පල්ලෙහා කියලා වරෙම් කන්ද උඩට දින්ද මේ නෙමු කන්ද උඩට පල්ලෙහාට එවිල්ල බෑ යන්න බං කොහොමද මාතා හරි මට පේනවා පේනවා අඩුන්නේ නම පෙනිලා ගියායි ඈ සලාර ඉවර ගන්න හදන ඉතින් උඹ උඹ නෑනේ ඉතින් බලන්න ඉක් පිටෝ ඔම්පෝ පිපුර වලඟ පාදම කරේ බොම මොන මර ගහන්නේ අර අරු ගහන්නේ ආ උද ගහන්න ඌ තව දුරව ඌ යකු මඩත් ඇදෙනවා බා දුර කියලා ෂුවර්ද දාලා බලමු නේ ඔව් දාන්න බන්දා බන්දා වතුර ඇට මේ ඉදන්න ආ මෙහෙට යන්නේ බා ඔව් මෙහෙට යන්න මේ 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 පැත්තට මේ පැත්තට මේ පැත්තට යන්නේ මං යන පැත්තට කන්ට්‍රෝල් නෑ බා බෑ බෑ ඌ ආයි දා බලන්නද ඔව් දාමු ඒ මෙන්න මෙහි ඒ මෙහි අපි ළඟ ඉන්නේ මේ ළඟ ඉන්නේ පොලෝ හරන් යන්ද මේ හරි යත්තේනේ මේ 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 මේකත් මේකත් ගන්නකෝ මේකත් ගන්න මේ කේව එකක් මේ මේ කේව එකක් සෙද්ද නැහැ බා මෙහෙට ගිහලා දාමු තව නෑ නෑ කේව එකක් සෙ නෙමෙයි ඔන්න ඔය හරියෙන් දාන්නක බලන්න පල්ලයට නෑනේ හරගෙන යන් ආයි දා දාන්න ඕනේ ආ මෙන්න මේ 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 හරි මේ හරි මේ හරි අර කේවෙන් කේව එක පල්ලේ කඩාගෙන අසේ යවන්නේ මේ කඩාගෙන මේ තියද මේ මේවා බල මේ මේ ටෝච් ගත්තද ටෝච් තියෙන මං ගාව 64ක් තියෙන එල එල ආ මේ පේන්නේ තියද සිරාඩ නෑ නෑ කේවේ අපේ නෑ ආ කේවේ නෑ නෑ අපි අතින් ගාව අතින් ගහලා හරියන්නේ බෙඩ් එකක්වත් හදන්න ඕනේ බං බෙඩ් යන්න හරි බෙඩ් එක ඇතුළට ගිහිල්ලා බලමු බලමු ඔව් ආ මේ මේ හරිය බං මේ පල්ලා මේ පල්ලා මේ ළඟ තියෙන්නේ අනේ මේ පල්ලෙහා දිනේ බා පල්ල පල්ල කොහෙද ගියේ පල්ලේ ඇරි ගියේ පල්ලේ ඇර දැන් ඒක නැති වුණාද ඕ මං හිතා
බලා බලා යකෝ එකට මැරෙන්නේ කැල්බොක්ස් තුනම එකට මැරෙන්නේ අනේ අම්බු මේ ඇති මං කියන දාලා බලන්න ෂුව නෑ නැත්නම් අපි නිකන් තඩයක් අම්මට අම්මුණාද අම්මුණා අඩෝ ගැම්මත් තමයි සිරාඩ අඩෝ අම්මුණා යකෝ අඩෝ සිරාඩ අම්මට සිරි අඩෝ එපා වුණා මම මම කොහමද හොයාගත්තේ ඩග්ගලෙච්චි කොන්ද මේ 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 ආමරිම් තිබ්බේ නැද්ද නෑ එන්න පර්ල් එකක් තියෙනවා මම මාර බෙන්ඩ පර්ල් එකක් හම්බුණා මේ මොකද්ද මේ ආ මේ දේ මට හම්බුණා මොකද්ද කොහෙද අනේ මේ මොනවද මේ තියෙන්නේ කොහෙද අනේ මන්ද මේ බීට් එකක් පල්ලහකට ගියාද නෑ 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 පල්ලහකට ගියා එහෙනම් කොහෙද ගියේ අම්මා මේ ඉන්කම් මේ අඩෝ එන රයා ඈ මොනවද මේ බිත්ති වල තියෙන්නේ කොහෙද ඉන්නේ ගියපන් උඹලා ඒ එන්ෂන් සිටි එක කොහෙද ඉන්නේ මේ හිතා ගන්න බෑ අපිට උඹ ආය ආපැත්තට වරෙන් ආ මේවද ඔයම දිගට මේ එන්ෂන් සිටිය ඉතින් එහෙනම් මෙතන අරු ඉන්නවද දන්නේ නැනේ මට ගැම්මත් තමයි එහෙනම් මේ මෙතන යන්න බෑද උයි කන්න යන්න බෑනේ උඩින් යන් උඩින් යන් මො කඩන්න අමෙදින් බුළු පුළුවන්ද ගියාද දන්නේ නැහැ නේ නේ මම හිතා ගන්න බෑ බැරුවද මොතන යන්නේ වෙන්නේ නැබ මේක බයි මෙතන ගියාද මේ මේක ඇතුළට ගියාද මෙතන අඩෝ මං මේ වෙන පැත්තකට ආවයි මේ මෙතන වරක මෙතන වරක මෙහෙන් ගියේ නැහැ කොහෙන්ද නෑ නෑ මාත් මේ වෙන පැත්තකට ගියා ආවා මෙහෙට ආවේ නැහැ මෙහෙන් ගියේ නැද්ද අපි මෙහෙන් ආවේ අල්ලෙහාට ගියායි මේ මෙහෙ කොහෙද මෙතන දැමෙ මං අපි ආවේ මේ හැරි ගියා කො මං ඉන්න මෙතන බඩු මෙතන මොකක් හරි තියෙනවා මරෙන් බලන්න කොහෙද කොහෙද ආඩෝ මෙන්න තන ආඩෝ ආඩෝ හොයාගත්තා අන්න රුයි කන්නේ නම ඔබ වරෙන් කෝ අයර මේ අර බුක් ෂෙල්ස් දීපද නේද බුක් ෂෙල්ස් එතන ඉන්නේ එතන ඉන්නේ එතනින් වරෙන් කෝ මේ එතන ඉස්සරහට මේ මට කැම ටිකක් දීපන්කෝ බං ඔබ උඹල නෑ කැම තියද ආ මෙන්න මේ ඔන්න අම්මට සීයක මු මරාගෙන කියන්නේ මාර යකෝ හරිද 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 කියන ගියපොම කන්න වෙයිද දන්නේ නෑ නේ ඇත්ත එපා යකෝ ඔන්න දෙකයි දෙක තුන යම ඔයෝ යෝ යෝ අපි මේ කොහෙන්ද මතුනේ හෙලෝ BS BS සද්දහනවා ඒ ඉන්නවල ඉන්න බලන්න එපා බලන්න එපා බලන්න එපා බීම් බලන් ඉන්න බීම් බලන් ඉන්න නැත්තම් මලවාදයා නේද මේ ඕකේ ඇරෝ කිනෝනේ ඔව් ඔව් මං බීම් බලන් යනවා ඒකේ කට් ෆෝ මොන්නේ නැනේ නෑ අනන අනාර අර පරේ ඉන්නවා මේ මේක උඩට යන් මකර පර ඉන්න මකර පරය මම මේක කඩන්නද මොකද කරන්නේ අර මේක උඩ තියෙන කඩන්නද කඩන්නද කියන්නේ ඉක්මන ඉක්මන කඩම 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 පුළුවන් කඩම හරි හරි මටත් ගහනවා මේ කවුද මීන් මම මම ඔයි බැටින් හරි බැටින් වැඩි පො ඩ්‍රැගන් බ්‍රෙත් කෝ බ්‍රෙත් දන්නේ නෑ පුතේ අම්මෝ කඩවන් කඩවන් පුළුවන් තරම් කඩවන් එත දුරේ ඇයිද නැව මගේ මෙයා මගේ පස්සෙන් එනවා බං යනවා දුර මේ මං තව එකක් කඩනවා ඒ කොහෙද දැන් නැති ඉන්නේ මට හොයා ගන්න බෑ නේ කොහෙ තියෙන දන හොයා ගන්න මං තව එකක් කැඩුවා නයිස් නයිස් අන්න මම යාරේ තියෙනවා ඉතුරුද යන්නේ වගේ මර හරි හරි ඔගොල්ලෝ ගහන්නේ මං කඩලා මං දුවනවා මාත් මේ කඩන අන්න එකක් කෙඩුව හරි හරි එකක් කෙඩුව නම්බු ඊ මට එකක් ගහනවා අයියෝ මේ එන්ඩර්මන් කෙනෙක් ගහනවා බා ඒ දෙන්නෙක් යකෝ යකෝ දෙන්නෙක් කරනවා
ඇයි බේරගනිින් මාව ඉඩ බෑ ඒ මා බේරගෙන මම මාව තාපතිය මාද නවන් ඉතිය නගිනව නගෙන කිය හට නච්චර යෝ මන් තාවයක් කැඩුව තව කිය තින ඔය මේ මගේ උට තව එකක් තියෙනවා ඔය කඩන්නක කෝමරි කඩන්න බේවගේ මට පේන්න වෙච්චරදුර උඩ මේක තියෙනවාගේ අරදින් අරදින් මේ මංගන්න එක කොහද මං කඩලන්න හරි මං කඩලන්න මං කඩලන්න මං කඩලන්න ඔකුල් මැදන්නක යෝගිය කකදුම මං ගහන්න කෝ ආරි ගැව්ව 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 නයිස් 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 මොකද කියව කඩුවින්ද අතින් අතින් අරු නෑ එන්නේ නෑ මන්ද එන්නේ එන්නේ ඊගෙන බු මං ගැරෝ සරු වෙනවා මොහලු මට පේන්නේ නෑ වගේ රෙන්ඩර් එකක් ගන්න ආරු මගෙත් නෑනේ මං හරි හරි උගේ ඩ්‍රැගන්ගේ පස්සෙන් යන්නකෝ එතකොට පෙන්නනවා කොහෙද තියෙන්නේ කියලා මේ මුට ගාව මම මරන්න හදන්නේ කෝ මේ මම මරනවා මම මරනවා මේ මට දෙන්නෙක් ගන්නවා වා මේ දුවන්නකෝ ඉතින් තමයි කතා කරන්නේ මොමු එදන්ත ඉත මොනාර බිල් කරන මොනාර බිල් කරන හැංගිලා ඉත මහිද තාවකත් තියෙනද කොයිදේ මන්ද මට හිත තීර නැත්ත පල්ලන කොයිතයි එම්ම කොඳ මගේ තාම ගහුවට නැති ඔහු ඉල්ලෙනවා ඕනයන්න හිල්ලන්නෙත් නෑ හිල්ලුනේ නෑ හිල්ලන ඕනේ අර්ග තිය මාතයක් ගව තව තිය ටික තියන්න හෙල්ත දෙන්න ඇදුනා අරි තවපොට තවපොට හරි මාතැකෝ හරි තවයි මම් ්‍රගන් පෝල්ලෙන් ගන්න එන්නක අයි ගිහන්න බේ අම්මාට නයිස් බා ආඩෝ නයිස්යකෝ ඔබ්බේ අමරු ඒ මේ ගොබ්බේ ගන්න ගොබ්බේ මරුනා දිවි යෝ යෝ ආඩෝ ගැම්ම අප්පන් දෙන්න බර බිත්තරේ කෝ බිත්ත බිම දාන අඩෝ මූ බිත්තරේ ගන්න කිහිල්ල බන් තනියම ආඩෝ ආඩෝ නලම ඉදයිද මන් දන්නව ගන්න කර යෝග විතර දන්නේම ගන්න කියන්නේ ඒක කොහොමද ගන්න කියලා අනේ අම්මේ ඒක කැඩුව ගියා කොයිද ආයෙම නේද ගන්න තොපල ජනාධිපති සම්මාන දෙනවා අර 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 මොකද්ද කරන්න යන්නේ ඔන්න බලන්නකෝ අඩෝ අඩෝ සිරාඩ ඒක අපිටත් දෙන්නකෝ මාත් අතර ගන්න මට දීපන්කො කඩන්න එපා ඔම්ලට් එකක් දාන්න අම්මර අර මට දීපන් ඔලුර දාන්න පුළුවන් නේද මේක ඔ මට දීපන් අඩෝ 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 ගේම් මුත්තම මේ ඩ්‍රැගන් එක් එක බා මේ කොහොමද එලි ඔලුර දෙක් ගන්න එන් සිටි ගන්න ඕන බා හෙඩ් එක ගන්න එන් සිටි ගන්න මේ මූත් කර කරොත් එහෙම කැඩි නිකන් ගන්න ඕනේ නේ බා මේ මුට මාතේ කැරි තරහ කැරි පොල් බා ආවෙන් මේ මිසික් කරනවා මේ තව එනවා ඔන්න බොයිස් ඔන්න ඔය විදිහට තමයි අපේ මයින්ක්‍රාෆ්ට් සීරීස් එක ඉවරනේ ඔන්න අපි අන්තිමේදී ඉන්ඩ්‍රැගන්වත් ඉවර කළා මයින්ක්‍රාෆ්ට් සීරීස් එක ඉවර කළා එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු ඔයාලා මේ වීඩියෝ එක කැමති නම් ලයික් එක කමෙන්ට් එකක් දාගන්න ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙනම් හැමෝටම සුබ දවසක් අපි එන්සිටි එක බලාගෙන යමු
එක්ස්පලෝර් පාරක් දාමු.